කොහොමද යාළුවනේ? අද හරිම ලස්සන දවසක්. ලස්සන හීනයක් දකින මధు හරිම ලස්සන අහිංසක පුංචි කිරිල්ලියක්. තාම වයස අවුරුදු 26ක දඟකාරියක්. මధు ඉන්නේ එයා ගොඩාක් මහන්සියෙන් ලස්සනට හදාගත්ත එයාගේ පුංචි ගෙදර. එයා මේ ගෙදර තනියම ඉන්න අන්තිම දවස අද. මොකද හෙට විශේෂ දවසක් මధుගේ ජීවිතේට. අපි බලමු මధుගේ ගෙදරට අලුතින් ඉන්න හදන කෙනා කවුද කියලා. යාළුවනේ, තාම මගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරේ නැතිනම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න කියලා ආදරෙන් ඉල්ලනවා. මధు ගුරුවරියක්. පහුගිය දවස් ටිකේ එක දිගටම මහන්සියෙන් වැඩ කරා. සේරම වැඩ ටික හරියටම කරගන්න පුරුවන් වුණා. පුංචියට හිටියට හරිම දක්ෂ කෙල්ල. පුංචි කාලේ ඉඳන්ම හරිම ලස්සන කෙල්ලෙක්. කොල්ලු පස්සෙන් එන්නේ රෝස මලක් කියලා හිතාගෙන. ඕ ඇත්ත, එයා රෝස මලක්. දිගු වරලස, ලස්සන මුහුණ, ලස්සන ඇස්, රෝස පෙති වගේ තොල්, ඉහළට එසවුණ පපුව, එක මොහොතකින් ඇස් ඉවතට ගන්න නොහිතෙන තරම් ලස්සනක්. පුළුල් උකුල, තරමක් විශාල පස්ස. පිරිමි හිතක් හිරිවැටුනේ නැතිනම් පුදුමයක්. මధుගේ ජීවිතේ ලස්සන දවස අපි ඊළඟ කොටසින් බලමු. එතකම් පරිස්සමට ඉන්න මගේ යාළුවෝ ටික ඊළඟ කොටස ඉක්මනින්ම අරගෙන එනවා. ඔයාලා මගේ කතාවලට කැමති නම් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. යාළුවනේ, තාම මගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරේ නැතිනම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න කියලා ආදරෙන් ඉල්ලනවා.